තියෙන මගේ web development question series එකේ 6 වෙනි video එක මේ video එකේදී මම කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපේ web page එක normal calculator එකක් design කරගන්නේ කියලා මේකෙදී අද මම කතා කරන්නේ question number 6 ඒක නිසා මම මේ web development පැත්තේ button එක click කරගෙන මෙතනින් මම question number 6 කියන button එක click කරගන්නවා මේ තියෙන question number 6 මම මුලින්ම මේ question එක කියවලා ඉන්නම් The management of the ABC company has proposed to add a calculator and as an extensions of the websites The company's IT department is working to meet in this requirement You are required to design a calculator as indicated below Power effects button scale should be increased by 1.1 at 0.3 seconds color should be changed to blue at 0.3 seconds font color should be changed to white cursor pointer button active effects button background color should change to red when a button is pressed its number should appear on the screen your calculator should be available to do percentage division multiplication addition and subtraction functions example එකක් විදිහට අපිට මේ image එක දීලා තියෙනවා මේ විදිහට තමයි අපිට calculator එක design කරන්න වෙන්නේ. එතකොට මේකේ තේරුම ගත්තොත් ABC company එකේ management එකට management එක propose කරනවලු cal එකක් extension එකක් විදිහට website එකට set කරන්න මේක බාර දෙන්නේ IT department එකට company එක ඊට පස්සේ මේ රික්වයර්මන්ට් එකක් දීලා තියෙනවා අපිට මෙතනදී හෝ ඉෆෙක්ට්ස් විදියට දීලා තියෙනවා බටන් ස්කේල් එක 1.1 at 3. seconds විදියට ඉන්ක්‍රීස් කරගන්න ඒ වගේම කලර් එක චේන්ජ් වෙන්න ඕන බ්ලූ වලට මෙන්න මේ ටයිම් එක ඇතුළට at 0.3 seconds විදියට ඊට පස්සේ ෆෝන් කලර් එක चेंज इन नॉन वाइट वाला टा इड पस्से अपने केल दिनो केसा पॉइंट आ गया था अभी बालों में एक कराने को मत गया था इड पस्से बटन एक्टिव इफेक्ट भी दिया अपने दी था ये ना बटन बैकग्राउंड टा का रेड बिन नॉन है ये था इड पस्से बटन प्रेस करा हम बटन का प्रेस करा इड पस्से नंबर का इनमें स्क्रीन ने के सेट इन नॉन है your calculator should available due to කියලා අපිට දීලා තියෙනවා percentage mark ඒ වගේම බෙදීම ගුණ කිරීම එකතු කිරීම ඒ වගේම අඩු කිරීම කියන functions set වෙන්න ඕන කියලා. ඒ කියන්නේ මේ එකතු කිරීම අඩු කිරීම එකතු එකතු ගුණ කිරීම අඩු කිරීම එකතු කිරීම මේ වගේ බෙදීම percentage mark මේ ඔක්කොම මේ कैलकुलेटर के वैध करान होना ही तो कोटे गत्तो नॉर्मल कैलकुलेटर का क्रिएट करान होना मैं क्वेश्चन ने कह दी मम्मी एक अट आंसर का दीप के ऐडी बताकर ना मैं व्यू आंसर के ना बाद में क्लिक करेगा ना मैं थी अन्य मम्मा एक क्वेश्चन ने कर दीप आंसर का मामूली में बेटा रिक्वायरमेंट वाले दील दीप रिक्वायरमेंट का चेक करेगा ना माँ मुलीम अपने अपने मुलीम क्वेश्चन ने हो इफेक्ट ऐड करेगा ना किया दीप्पा मैं हो इफेक्ट का बटन के बैकग्राउंड का ब्लू एंड नो ना किया दीप्पा ये वाके में फोन टक वाइट फोन काले का वाइट एंड नो ना किया दीप्पा इधर बस से अपने क्यों हुआ केस पॉइंट एंड नो ना किया मैं विधि रह मगे केस एक बटन के उड़ गियाट पास मे विधि वेनास्तना एक हरी इट पास अपीट बटन एक्टिव
රික්වයමන්ට් වල දීලා තිබ්බා බටන් එක ඇක්ටිව් වුණාම ඒ කියන්නේ බටන් එක ක්ලික් කරාට පස්සේ මේ විදියට බටන් එකේ බෑක්ග්‍රවුන්ඩ් කලර් එක වෙනස් වෙනවා රෙඩ් විදියට මේ විදියට වෙනස් වෙනවා මගේ බෑක්ග්‍රවුන්ඩ් කලර් එක බටන් එකේ ඊට පස්සේ මේ බටන් එකකින් එක ක්ලික් කරාට පස්සේ මේ විදියට ඩිස්ප්ලේ එකට සෙට් වෙන්න ඕන කියලා තිබ්බා ඒකත් ඕකේ ඊට පස්සේ මේ ෆන්ක්ෂන්ස් වෙන වෙනම වැඩ කරන විදිය අපි චෙක් කරගෙන චෙක් කරලා බලමු මම මුලින්ම එකතු කිරීමක් චෙක් කරගන්න මම මුලින්ම සංඛ්‍යා දෙකක් එකතු කරලා පෙන්වන්නම් මේ විදියට අපිට මේකේ උත්තරේ එන්න ඕන 14යි කියලා අය එකතු කිරීමට උත්තරේ එන්න ඕන 14යි කියලා මේ දර උත්තරේ 14 සෙට් වෙනවා මම මේක දැන් ක්ලියර් කරගෙන ටිකක් විශාල සංඛ්‍යා දෙයක් එකතු කරලා පෙන්වන්න 120 එකතු කිරීම 88 වගේ දෙමු උත්තරේ එන්න ඕන 208යි ඔව් මේ විදිහට 208 සෙට් වෙනවා ඊට පස්සේ මේක මම ක්ලියර් කරගෙන දැන් සංඛ්‍යා දෙක එක අඩු කරාට පස්සේ උත්තරේ එනවද කියලා අපි බලමු මුලින්ම මම 5 අඩු කරනවා 3 උත්තරේ එනවා 2යි මේ විදිහට 2 සෙට් වෙනවා ඊට පස්සේ මම ටිකක් ලොකු සංඛ්‍යා දෙයක් අඩු කරලා පෙන්නන්නම් 540 අඩු කරනවා 450 වගේ උත්තරේ 90යි එන්න ඕන. ඔව් 90යි. ඔව් මේ විදිහට 90 සෙට් වෙනවා. මම මේක percentage එකක් විදිහට percentage එක චෙක් කරගන්න එක percentage එකක් විදිහට ගන්නවා. මට එන්න ඕන 0.9 කියලා. ඔව් මේ විදිහට 0.9 සෙට් වෙනවා කියන මගේ percentage එකත් ඕකේ. මම මේක clear කරගෙන දැන් මම සංඛ්‍යා දෙයක් ගුණ කරලා පෙන්නන්නම්. මම 20 ගුණ කරනවා 4ෙන් උත්තරේ එන්න 80යි ඔව් 80 මේ විදියට මගේ ඩිස්ප්ලේ එකේ සෙට් වෙනවා මම මේක ක්ලියර් කරගෙන ටිකක් ඒකෙත් විශාල සංඛ්‍යා දෙකක් තරමක් විශාල සංඛ්‍යා දෙකක් ගුණ කරලා පෙන්නන්න අසුවතර 20ෙන් ගුණ කරාම උත්තරේ 1680යි එන්නේ අපි බලමු මේ විදිහට 1680 සෙට් වෙනවා මම මේක percentage එකක් විදිහට ගන්නම් 16.8යි කියලා මට සෙට් වෙනවා මම මේක clear කරගෙන දැන් division එක චෙක් කරගන්න මම සංඛ්‍යා දෙයක් බෙදලා පෙන්නන්න මම මුලින්ම 36 බෙදලා පෙන්නන්නම් 6ෙන් උත්තරේ 6යි එන්නේ මේ විදිහට 6 සෙට් වෙනවා ඊට පස්සේ මම ටිකක් මේක ක්ලියර් කරගෙන 456 බෙදනවා 6ෙන් උත්තරේ එන්න ඕන 76යි මේ විදියට මට 76 සෙට් වෙනවා ඊට පස්සේ මේ විදියට තමයි මගේ කැල් එක වැඩ කරන්නේ මම මේකේ කෝඩින් පාට් එක පෙන්වන්නම් මේ තියන්නේ මගේ කැල් එකේ බෑක් එන්ඩ් කෝඩ් එක මේ තියන්නේ කැල් එකේ කෝඩ් එක මේකෙදි මම මෙතනදී අර මයි කැල්කියුලේටර් කියන එක මේ විදිහට සෙට් කරගෙන තියෙන H2 එක ඊට පස්සේ මේ බටන් සෙට් කරගෙන තියෙන ක්ලියර් බටන් එක percentage division බටන් එක 789 multiple එක ඊට පස්සේ 456 අඩු කිරීම ඒ වගේම 4 1 2 3 එකතු කිරීම 0 කියලා මම මේව සෙට් කරගෙන තියෙනවා දශම සංඛ්‍යා පොයින්ට් එක ඊට පස්සේ සමාන ලකුණ මේ විදිහට සෙට් කරගෙන තියෙනවා ඊට පස්සේ මම මේ ක්ලියර් ඕල් එකටයි ඒ වගේම
මේ percentage එකටයි සමාන ලකුණටයි විතරක් නැතුව 4D display කියලා අනිත් හැම button එකටම on click function එකක් call කරගෙන තිනේ ඒ වගේම ඒ function වල parameters වලට මම JavaScript පැත්තරය වා ගන්න ඒ button වලට අදාළ value එක මේ විදියට parameter එකේ මම JavaScript පැත්තරය යවලා තියෙනවා JavaScript එක මේ විදියට call කරගෙන තිනවා මම JavaScript පැත්තරේ ගියොත් මුලින්ම තියෙන්නේ clear all function එක clear all function එකේදී වෙන්නේ අර මම මෙතන display එකේ මෙතන මගේ display එකේ මෙතන මම paragraph එක තමයි output කියන ID එක set කරගෙන තියෙන්නේ මේ paragraph එකට තමයි මම මේ click කරන button ටික button වල values ටික set වෙන්නේ මේ ID එක output ID එක අල්ලගෙන ඒකේ HTML 0 කරගෙන තියෙනවා එතකොට තමයි ඒක තමයි clear all function එකේ වෙන්නේ ඊට පස්සේ මම for display කියන function එකේදී අර මම parameter එකට set කරපු values ටික මේ my value කියන variable එකෙන් අල්ලගෙන ඒක අර output අර paragraph එකේ ID එක output වෙච්ච අර paragraph එකට මේ විදිහට my value කියන මේ variable එක set කරගෙන තියෙනවා ඊට පස්සේ මම ඒ for display කියන function එක උඩම remove 0 කියන function එක set කරගෙන තියෙනවා ඒ remove 0 function එකේ වෙන්නේ අර this value අර output field එකේ තියෙන මේ මුලින්ම තියෙන 0 කියන value එක ඒක තියෙනවා නම් විතරක් ඒක අයින් වෙලා අර අපි enter කරගන්න values ටික set වෙන විදිහට තමයි මේක set කරගෙන තියෙන්නේ මං ඊට පස්සේ මම percentage එක ගන්නම් percentage එක බලන්නේ මම මේ function එකේ මේකෙදී මම කරලා තියෙන්නේ මුලින්ම remove 0 කරගෙන ඊට පස්සේ අර output ID එක output තියෙන paragraph එක අල්ලගෙන ඒකේ value එක ඒ තියෙන value එක අරගෙන ඒක 100 බෙදෙන එක කරලා තියෙන්නේ 100 බෙදලා ඒ අදාළ value එක මම enhance එක display කරගෙන තියෙන එතනම ඊට පස්සේ පහළට ගියාම මම මෙතන අර සමාන ලකුණට call කරගත්ත function එක තියෙනවා ඒ function එකේදී මුලින්ම remove 0 කරගෙන තියෙනවා ඊට පස්සේ output එක අල්ලගෙන paragraph එක අල්ලගෙන මම eval කියන function එක call කරගෙන තියෙනවා ඒ අදාළ අංශ එක ගන්න ඉතින් එහෙම තමයි මම මේක JavaScript set කරගෙන තියෙන්නේ ඊට පස්සේ CSS part එක ගත්තොත් මෙහෙම තමයි මගේ CSS full code එක මම set කරගෙන තියෙන්නේ ඉතින් මෙහෙම තමයි මම 6 වෙනි ප්‍රශ්නෙට answer එක දුන්නේ